යාළුවනේ ඔයාලා හැමෝම ආයිබෝවන් කියලා මම අද පිළිගන්නවා. ඔන්න එහෙනම් අපි හැකින් සීරීස් එක පටන් ගන්න යන්නේ. එහෙනම් අපි මේ වීඩියෝ එකෙන් වැඩි කතා නොකර පටන් ගමු. Kali Linux iOS එක ඉන්ස්ටෝල් කරලා අපි මේ වැඩේට ලෑස්ති වෙමු එහෙනම්. අනාගත ලෝකයේ නොබියව මුණ දෙන්න ඉගෙන ගන්න ආසයාල හැමෝම එකතු වෙන අපේ channel එකට. අපේ channel එකේ කියලා දෙන හැම දෙයක්ම ඉගෙන ගැනීම සඳහා පමණක් බව මතක තියාගන්න. ඩවුන්ලෝඩ් කරනකොට ඒගොල්ලොන්ගේ ඔෆිෂියල් වෙබ්සයිට් එකට තමයි යන්න ඕනේ. ඒගොල්ලොන්ගේ ඔෆිෂියල් වෙබ්සයිට් එකට ගිහිල්ලා මෙන්න මේ විදිහට තමයි Kali Linux ඩවුන්ලෝඩ් කරගන්නේ. මේ වගේම මේ සයිට් එකට ගියාට පස්සේ මේ සයිට් එකට ඔයගොල්ලන්ට මෙන්න මේ ෆීචර්ස් බලා ගන්න පුළුවන්. Kali Linux tool මොනවද කියලාත් ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ වගේම version එක මොකද desktop version එක mobile version එක ඒ වගේ දේවල් ඔයාලට බලා ගන්න පුළුවන්. මේ දේ ගැන මම ඔයාලට step by step පසුව කතා කරන්න. Kali Linux website එකේ මෙන්න මේ විදිහට installer image කියන එක click කරන්න ඕනේ. installer image කියන එක click කරලා ඉවරලා තමයි අපිට iOS එක download කරගන්න පුළුවන් වෙන්නේ. මේකෙන් මම ඔයාලට recommend කරන්නේ torrent හරහා download කරගන්න එක. අපි එහෙනම් download කරගත්තු Kali Linux iOS file එක Virtualbox එකට install කරන්නේ කොහොමද කියලා step by step බලමු. මෙච්චරයි බලමු Kali Linux iOS එක Virtualbox එකකට ඉන්ස්ටෝල් කරගන්නේ කොහොමද කියලා. එහෙනම් යාළුවනේ අපි දැන් බලමු VMware එකට Kali Linux ඉන්ස්ටෝල් කරන්නේ කොහොමද කියලා.
මම කියන්න යන්නේ ඔයාලට VMware එකට Virtualbox එකට Kali Linux iOS ෆයිල් එක ඉන්ස්ටෝල් කරගන්න අමාරු නම් ඔයාලට ඉන්ස්ටෝල් කරගන්න පුළුවන් ලේසිම ක්‍රමයක් වෙනවා. අපි කලින් ඩවුන්ලෝඩ් කරේ Kali Linux iOS ෆයිල් එක. දැන් අපි ඩවුන්ලෝඩ් කරන්න යන්නේ Kali Linux virtual machine ෆයිල් එක. මෙන්න මේ විදිහට virtual machine කියන එක ක්ලික් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ window එකක්. මේකේ ඔයාලා භාවිතා කරන්නේ VMware එක නම් VMware ෆයිල් එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. Virtualbox නම් Virtualbox ෆයිල් එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මේ හැම එකම ඩවුන්ලෝඩ් කරනකොට මම ඔයාලට රෙකමන්ඩ් කරන්නේ torrent හරහා ඩවුන්ලෝඩ් කරන එක. මොකද torrent හරහා ඩවුන්ලෝඩ් කරනකොට ඔයාලට දැන් නවත්තලා තියලා පස්සේ හරි ඔයාලට භාගයක් ඩවුන්ලෝඩ් කරලා පස්සේ ඉතුරු ටික ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඒ නිසා මම ඔයාලට රෙකමන්ඩ් කරනවා torrent හරහා ඩවුන්ලෝඩ් කරගන්න කියලා. ඒ වගේම තමයි මම ඔයාලට දැන් කියන්න යන්නේ live boot එකක් කොහොමද හදාගන්න කියලා. Kali Linux iOS එක ඩවුන්ලෝඩ් කරන්න එයාලගේ ඔෆිෂියල් වෙබ්සයිට් එකට ගියාට පස්සේ මෙන්න මේ වින්ඩෝ එකේ ඔයාලට බලා ගන්න පුළුවන් USB කියලා එකක් තියෙනවා. ඒක ක්ලික් කරාට පස්සේ ඔයාලට ඉන්නේ live boot කියන වින්ඩෝ එක. මේ live boot එකේ ඔයාලට 64 Kali Linux එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මේ විදිහට ඩවුන්ලෝඩ් කරගෙන චූටි software එකක් තියෙනවා ඔයාලට ඩවුන්ලෝඩ් කරගන්න. ඒ චූටි software එක ඩවුන්ලෝඩ් කරගෙන ඉවර වෙලා ඔයාලට live boot එකක් ඕගොල්ලොන්ගේ device එකකට හදාගන්න පුළුවන්. මෙහෙම හදාගත්තට පස්සේ ඔයාලට ඔයාලා පාවිච්චි කරන desktop machine එක නැතුව වෙනත් machine එකකට මේ pen drive එක හෝ වෙනත් drive එක ගහලා ඉවර වෙලා ඔයාලට Kali Linux භාවිතා කරන්න පුළුවන්.